2021 सिंगल अवृत्तु नेकेट चारित्र පරණ අවුරුද්ද සඳහා ස්නානය අප්‍රේල් මස 12 වෙනිදා දින දිවුල්පත් යුෂමිශ්‍රණානුගා ස්නානය කොට ඉෂ්ට දේවතා අනුස්මරණෙහිදී වාසය මැනවි පුණ්‍ය කාලය අප්‍රේල් මස 13 වෙනි අඟහරුවාදා අපර භාග 8:09 සිට 14 වෙනි බදාදා පූර්ව භාග 8:57 දක්වා පුණ්‍ය කාලය බැවින් අප්‍රේල් මස 13 වෙනි අඟහරුවාදා දින අපර භාග 8:09ට පෙර ආහාර පානගෙන සියලු වැඩ අත්හැර ආගමික වතාවත්වල යෙදීම මැනවි. අලුත් අවුරුදු උදාව. අප්‍රේල් මස 14 වෙනි පදාදා දින පූර්ව භාග 2:33ට සිංහල අලුත් අවුරුදු උදාවේ ආහාර පිසීම. අප්‍රේල් මස 14 වෙනි පදාදා පූර්ව භාග 6:17ට ලාකුල පැහැති වස්ත්‍රාභරණෙන් සැරසී නැගෙනහිර දිශාව බලා ලිප් බැඳ ගිනි මොලවා එලකිනි මිශ්‍ර කිරිපතක්ද හුඟට මිශ්‍ර කැවිලි වර්ගයක්ද පිළිල කර ගැනීම මැනවි වැඩ ඇල්ලීම ගණුදෙනු කිරීම හා ආහාර අනුභවය අප්‍රේල් මස 14 වෙනි පදාදා පූර්ව භාග 7:41ට ලාකොළ පැහැති වස්ත්‍රාභරණෙන් සැරසී නැගෙනහිර දිශාව බලා සියලු වැඩ අල්ලා ගණුදෙනු කොට ආහාර අනුභවය මැනවි නව සඳ බැලීම अभिनव चंद्र वर्ष संदहा सह अभिनव सूर्य वर्ष संदहा अप्रैल मास दासे वन सिकुरादा दिन नव संद बैली में मैनवी हिस तिल गैम अप्रैल मास दा हत्वेन सिन सुरादा उदे हताई दासे ट निल पहति वस्त्राभरण सरसी दकुन निशाव बला हिसट नुगपद पायट करंद पद तबा नुगपद युषमिष्ट नानुद तिल दगा स्नाने किरीम मैनवी රැකී රක්ෂා සඳහා පිටත් වෑම අප්‍රේල් මස 19 වෙනි සඳුදා උදේ 6:39ට සුදු පැහැති වස්ත්‍රාභරණෙන් සැරසී දීකිරි සහ ඉකිතිල් මිශ්‍ර කිරිපතක් සහ කැවිලි වර්ගයක් අනුභව කර දකුණු දිශාව බලා පිටත් වෑම මැනවි ඔබ සැමට සාමයේ සතුට පිරි සෞභාග්‍යමත් අලුත් අවුරුද්දක් වේවා